දැන් නම් මං ගියා. හරි. ෂිට්. උන් කොම්බෝ එකට අහු වුණාද බං? හ්ම්. අර මේක තමයි ඔරිජිනල් එක හැබැයි. ඊළඟ කිට් එක. ආ වෙන ලේසි ඇවිල්ලා. හ්ම්. එන්න බැරිද? බෑ. එන්න එන්න. ලේසියට එන්න බෑ, මේක තහනම් කලාපයක්. ලේසි ඇතුළු වීම තහනම්. ඇයි ඒ. ඔය ඇයි? ඊ මේ ලේසි වැඩ්ඩෙක් කියලා. ඒ මොකද්ද? ඒ මොකද්ද? ඒ මොකද්ද උනානේ? මටත් හිතෙනවා. What the fuck? What the fuck was that? ඒ ඒ මොකද්ද අප්පා ඒ? හිතාගන්න ඒ කරවල. ලේසි හිතා ගන්න බැරි විදියට මේ මැරුණේ. මේකේ ඇබිලිටි තියෙන ඒවා කොහෙන්ද හොයන්නේ? ඒ මොකද්ද මේ වෙන්නේ? මොකද්ද බෝලා ගත්තා. ඔව් එන්න එන්න. යන් මේක බලන්න. මොකද්ද ඒ කිට් එක? ඒ දෙන්නෙක්ට ගහන්න බෑ, දෙන්නෙක්ට ගහන්න බෑ. මේ මෙතන පොඩ්ඩක් එන්න. ඇයි මොකටද? ඔව් මෙතන. ආ මොකද්ද ඒ කියනවා? පොඩ්ඩයි පොඩ්ඩයි. කොහෙද දුවන්නේ එන්නේ? දුවන්නේ නෑ උඹ කේ නොක් කරනවා නේ ඉතින්. අයියෝ මේ මොකද? මේ කිට් එක මොකද්ද? අපේ ෂාප්නස්. Right right right. පොඩ්ඩක් ඉන්න ඔයා. රිසෙට් වෙන්න හදන්න ඔයා. රිසෙට් වෙන්න හදන්න. ඒ කියන්නේ මේ මෙව්ව ඒ ඒ මං දෙන්නට වගේ නයිස්. දෙන්න නේ මමත් ලේසිට ගැහැව්වා. ඔව් හරි, මටත් හරි. ගැහුවා. ඒ යන්න අකුණුත් ගහනවා. ඒ ඒ අකුණු ගහන එක සුදුලු මං ගැහුවා. ආ, තව 30 තව තප්පර 35ක් ඉන්න ඕන මැරෙනවනේ දැන් ඊට කලින්. ආ නෑ ඒකෙන් ගියාම එන්න පුළුවන් බං. ඒ මට අකුණක් ඇදලා. වා ඒ ලේසි කොහෙන්ද නිකන් මං දැක්කේ නෑ. අර බලන්න. The force. ආ ඉන්න බා. ඒ මොකද වෙන්නේ? වා ඇයි? මං කීබෝඩ් පිස්සු නේද බං. ඒ තා උටත් ස්පයිඩර් මෑන් අරගෙන මූනුත්. මූත් ස්පයිඩර් මෑන් අරගෙන. ෂිට්. පොඩ්ඩක් ඉක්මනට ඒක. මෙලන් මේ මොකද මෙලන් කියන්නේ? What? ඔබ ඔබ හොයන්නවත් බෑ. ඒ ඒ මොකද්ද? ඒ මේ කොමඩු කෑල්ලකින් ගහනවා ලේසි. මේ කොමඩු කෑල්ලෙන් ගහන. මයි කිට් එකට පට්ටවත් තෝරපු ඕක මං ගාවත් තිබ්බා. ඩැමේජ්ද මේක? ඔව් බං නෑ එහෙම එච්චර නෑ. ඔව් කොමඩු කෑල්ල ඒ ඒ ඒ ඒ ආ මේ කිට් එකක් නේද මේ මට මොකද්ද වෙන්නේ මං හිතුවේ මගේ අවුලක් කියලා. ඒ පොඩි කාලේ කරලා තියෙනවා මේ අතර අමලගේ මහත්මයා අපේ තාත්තගේ යාළුවෙක්. ගොඩක්ම ඒක පට්ටනේ කිට් එක. ආ ස්පයිඩර් මෑන් ආස නෑ ආස නෑ ආස නෑ ආස නෑ වකුළුන්ට ආස නෑ අපි. ඒක සහ එයා කරා මට ඒ ආස නෑ වකුළුන්ට. ලේසි ඒ මොකද වෙන්නේ? ආ හරි හිනා වෙන්න හොඳ නෑ කාටවත් මටත් වෙනවා. ෂිට්. ඒ අයියෝ මොකද්ද මේ ජරා ස්කිල් එකේ කැරකෙනවා. දෙන්න දෙන්න වෙනවා. මොකද්ද නේ කිට් එක? කියන්නේ නෑ. ඒ මාවත් මොකද්ද උනා කියලා මං හිතුවා මගේ මේ කීබෝඩ් එකේ මොකක් හරි වෙලා කියලා. කොහෙද ඉන්නවද? ලෑසි යන්න පල්ලෙහාට ලෑසි. දැන් දැන් වෙනකන් හම්බුණ හොඳම කිට් එක මට. මට හම්බුණා ප්‍රෝ කියලා එකක්. මොකද්ද කියලාවත් මන් දන්නේ නෑ. ලෑසි කොහෙද දුවන්නේ එන්නේ? නෑ තමයි. ඒ හරි. ෂි. කොහොමද කොහොමද ඒ ගැහිල්ල? මොනවද මේ කැක්ටස් කියන්නේ? The force is with the පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. The force shall be, මොකද්ද බං කියන්නේ? I don't know. The force shall ඒ දෙන්නෙක් compel ඉන්න එපා you. දෙන්නෙක් ඉන්න එපා. ඊ The force shall compel you. The force Oh. shall compel you. මොකද්ද ඒ? මං දන්නවා එයා ගාව තියෙන එක. මං දන්නවා එයා ගාව. ආස නෑ ලේසි ආස නෑ. මං ගාව තියෙන. The force shall compel you. Feel now. ඒ ආයේ. මරේ. මරේ. ඒ හිර කරලා ගහන එක ආ දැන් නෑ. ඊ හිර කරලා ගහලා තමයි මරා ගන්න බැරුව ගියා. ඔය ලේසි ට්‍රෑෂ් ඒ කිට් එකත් එක්ක මං තමයි හොඳම. එන්න බ්‍රෝ කොහෙද යන්නේ? ඒ බිල්ඩ් එක රිලෝඩ් වෙලා හිටා පොඩ්ඩක්. මං ගාව තියෙන මාළු කෑල්ලක් ගත්තා. එන්න එන්න දුවන්න. ආ. The force shall compel you. අයියෝ. Fuck. Fuck. ඒ ඒ fuck. ඒක නම් ජරා කිට් එක ඈ. ආ වෝ. ඒ ජරා අමාරු වෙලාවට එනවා නේ ගහන්න. හෙල්ත් එක බහලා තියෙන වෙලාවට අර දැන් එනවා ඉතින් ගහන්න. ආ ෂි. එන්න එපා බං අමාරු වෙලාවට තමයි උදව් කරන්න එන්න ඕනේ. ඔය මගුල දාන්න එපා. උදව් කරන්න? ඉස්සෙක් වෙන්න. මගුලක් නෙවෙයි ඒක නෑ. ඒ පාර වෙන මගුලක්. අයියෝ මොකක්ද? ඒ ඒ පාර වෙන මගුලක්. පොයිසන් නැද්ද? නොයින් කිට් එක වන් ඩේ හොයාගන්න යා. මොකද්ද මේ? මේ මොකද්ද? නොයින් කිට් එක මං හොයාගන්නේ. ඉරාට දැන් ඒක හිතා ගන්න ඕනේ. නොයින් කිට් මං හොයාගන්න බං. මොකද්ද දන්නේ නෑ මට කුඩු වගේ එකක් හම්බුනා. ඒ මොනාද මේ ලකුණු ගස්සන්නේ මිනිස්සු? ලකුණු ගහන්නේ නෑ. සූස් කිට් එකේ. සූස් කිට් එක. බ්‍රෝ නෑ මට හරියන එකක්වත් හම්බුනේ නෑ තාම. මට හරියන එකකට හම්බුනේ මේක විතරයි. මට යෝඩ එකයි මේ හරි, මං එකයි එනවා, මං හොඳට හොඳට ඔය දෙකක් තියෙන්නේ. උඹ ඉවරයි මං ඉවර වෙන්න ගියේ. ඒ ඒ අයියෝ. වරෙන් අටෝ මගේ කිල් එක බා. වරෙන් මට දුවන්න බෑ. මට දුවන්න ඇයි දුවන්න බැරි? උඹ ටැංක් නේද කිට් එක තේරුවේ. මට වැඩි තියෙන මේක අරන් දුවන්න බෑ බං. පොඩ්ඩක් ඉන්නවා මට මේ ඒ. වලියක් තියෙනවා දැන්. අනේ අනේ ඇයි දුවන්න බැරි නම් පාඩු වෙන්නේ. ආ වරහන්. ඉවර නොයින්ම කිට් එක මං හොයාගන්නවා. ඕ ෂිට්. මේක තියනවද බං? බාල් එකේ තියනවද? මට හරියන එකක් මට දැන් හම්බුණා කියලා මං හිතනවා. මට හරියන ස්පයිඩර්. අර ඒ ඒ මොකද වුනේ? හරි. The force shall compel you. ඒ ඒ ෂී. ඒ නෝමල් එක හොඳයි යා. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න මේ මගුල පොඩ්ඩක්. මොකද්ද ඉතින් මේක උඩ පැනලා ආවේ? ඒ ඒ ඒ මේ මොකද්ද? Thank you බලන්න. බෝල් වෙන්නේ. අපි දෙන්න හිර වෙලා හිටියේ. මූ සුවසයිඩ් වෙසේ ඌට තමයි සුවසයිඩ් කිට් එක හම්බෙන්නේ. මට නේ. ඔව්. හෙල්ත් එක. Stage 2. The force shall compel you. Force එක වැඩ නෑ. Force එක වැඩ නෑ. ෆෝස් එක. ඒ ඔයගොල්ලෝ කොහෙද අප්පා ඉන්නේ? මට හොයාගන්න බැහැ. අපි මෙහෙ අපි මෙහෙ. ස්පවුන් එකට පොඩ්ඩක් එන්න. The force shall compel you. ආයි තාම නැත්තේ ඇයි? ස්පවුන් එකට පොඩ්ඩක් එන්න ලේසි බ්‍රදර්. කොහෙද දුවන්නේ? හරි මං ඉවරයි. අයියෝ. ෂි. මං ඉල්ලන් කෑතට ලේසි දෙන්න කියලා. Force shall compel you. මේ මුන්ට නම් මේ අපි දෙන්න එකට වෙලා අරුව මරමුද? පිස්සු. ඒ එහෙම වැඩ වැඩ කරන්න එපා. මම මේ එහෙනම මේ PvP කිං කොම්බෝ කිං අපි මේ කිට් එක බලන්න බං. මොකද්ද මේක? ඒ ඒ මොකද්ද මේ ගිනි ගන්න අය? ගිනි පිපිනවා මං මකරේ. ඒකෙන් මටත් දැන් මේ ඒ මේ මොකද්ද මේ? ඌ පේන්නේ නෑ. ඒ ඒ ඌ පේන්නේ නැතුව ගියා ඉස්සර. ඒ ඌ ආමෙක් ගැලවා නම් මේ පේන්නම නෑ මට. ඔය දුවන්න එපා එන්න. ආස නෑ. අපෝ සෙට් වලට හොඳ කිට් එකක් විදිහට තියෙන අර සෙට් අර. බ්‍රෝ ලේසි. මොනවාද අනේ ඉතින් ගහන්න කනේ ටිකක්. මට අයිස් කුට්ටියක් වගේ එකක් ඕනේ ඒකට. ඒ කොහෙද මේ ඇඳුම් ගලන් ඊ පේන්නේ නැතුව ගියා හරිනේ. මොකද්ද? අඩෝ මට පියාඹන්නත් පුළුවන්. ආ ඒක නැති වෙනවා නේ. නයිස්. මට මේ හොඳ එකක් හම්බෙන්නෙම නෑ නේ බං. මට තව තප්පර 10කින් ෆ්ලයි හැක් කරන්න පුළුවන්. ඒ හැක් කරන්න එපා සර්. හරි. ඒ හරි හරි ෆෝල් එක. ඒ මොනවා ඒ ඒක නම් එහෙම බලු වැඩක් ඈ. එහෙම මරන්න එපා. ඒක තමයි. උඩ යවලා මරන්න ඒක තමයි හොඳ මේක. ඒක තමයි හොඳ මේක. උඹට මාව දැක්කද උඹලා? නෑ ආ ඉංග්‍රීසි පේනවද මාව? නෑ පේන්නේ ඉංග්‍රීසි ඒක නෑ. අං ඉන්න තැන බලපන් පොඩ්ඩක්. එකෙක් මැරුණා. නෑ මේ එන්නකො වතුර පොඩ වතුරට එන්නකො පොඩ පීනන්න බල එන්නකො පෙන වේගෙන් පීනන්න බල එන්නකො වතුරට ඇත්තටම එන්නකො පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න බලන්න එන්න බලන්න බලන්න. එන්නකො පොඩ වතුරට මේ ඩයමන්ඩ් හම්බ වෙන වතුරට පැන්නාම පොඩ්ඩක් පයින්න නෑ නෑ පයින්න බය වෙන්න එපා එන්නකො මම මේ පැත්තේ පයින්න යන්නේ බෑ. එපා එහෙම පයින්න එපා ආ හරි උඩ බලපන්. මේ උඩ බලපන්. නයිස් ඒ උඩ බලපන් ඒකේ. උඩ බලපන් උඩ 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 බලපන්. උඩ උඩ පිටිපස්ස බලපන් පිටිපස්ස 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 පිටිපස්සට හැරිය. ඕ කොහොමද ගියා දන්නේ දැන් තව තප්පර 8ක් හිටා මං යන්නම් මේ රෝස පඩයක් උඩට. කොහෙද? ඒ ඒ ඒ ඈ ඔය පේන්නේ නෑ ඒ එනවා. ඒ එනවා. කොහෙද ඉන්නේ? මං ඉන්න තැනට එන්න මං ඉන්නේ ස්පවුන් එක. එන්න එන්න. ඒ මොකද්ද ඒ කරේ? හරි ඒ මොකද්ද ඒ සද්දේ? මොකද්ද ඒ සද්දේ? ඇහුන්නේ නැද්ද බං? ඒ එහෙම එහෙම මේ උඩ යවලා මරන්න එපා මිනිස්සුන්. ඒවා කැත වැඩ. හරි හරිම කැත වැඩ. ඔවා උඩ යවලා මරන්න එපා. ආ හරි. උඩ යවලා මරන්න එපා මේ මිනිස්සුන්. එහෙම කැත වැඩ ලේසි. හරිද? ඒ ඒ ගිනි පිඹින්න එපා. ගිනි පිඹින්න එපා. ලේසර් ලේසර් එක්කේ. මේ මං ගාව අරක තාම තියෙනවා. ඒව දාන්න එපා ලේසි වැඩ. ඒ බ්‍රෝ මොනවද කරන්නේ? මොකද්ද බං ඒ එක එපා දැන් එන්න එපා. ආ දැන් එ. ඒ දෙන්නෙක් එන්න එපා දෙන්නෙක් එන්න එපා. ආ නයිස්. ඒ අර පේන්නේ නැති වෙන එක මොකද්ද බං? ආ දැන් ඔකේ. Oh my god එකපාර ඩැමේජ් කරනවානේ. හැක් වෙලා හිටියා. හැක් කවුද හැක් එක ඔන් කරන්න හැක් එක ඔන් කරන්න හැක් එක ඔන් කරන්න ඒ වගේ නේද ලේසි. නෑ අර ඔය හැක් එක ඒ ඒ ඒ මොනවද ඇස් වලින් ගහන්නේ? මොනවද බ්ලොක්? හරි. ඒ අක් ඒ half heart half heart bro half heart. Oh shit දැන් ඉවරයි කොහොමද? ඉවර. ලේසි එකයි ගහනවා. ඒ ස්කිල් එක නෑ මෙලොල්. දැක්කද වැඩේ? Turbo mode. අනේ ඒකේ එකක් මොකක්ද ඒ වෙන්නේ? Turbo mode. Turbo mode turbo mode turbo turbo turbo. ඒ පොඩ්ඩක් එනවද මේ? මේ මැජික් එකක් පෙන්නන්න එනවා. නෑ. ඇයි ඒකේ කොහොමද වදින්නේ නෑ අර උඩ මොකද්ද ඒකේ කිට් එක නිකන් අර ඔබ්සිඩියන් දාන එකක් වගේ. කිට් එකේ අවුලක් වෙන්නේ නැති තිබ්බේ එහෙනම්. කලින් අර වන් ෂොට් ගියා. එහෙනම් ඔය කිට් එක අවුල් වෙන්නේ නැති. බ්‍රෝ කොහෙද දුවන්නේ එන්නේ මේක? Turbo mode. මට හතර එකක් ගේන්න. මොකද්ද මේ ටර්බෝ මෝඩ් එක කියන්නේ? ටර්බෝ මෝඩ් ටර්බෝ මෝඩ් දැන් ටර්බෝ මෝඩ් ඉවරයි දැන් කුක් වෙන මෝඩ් එක. හරි ලේසි මා කුක් කළා. ලේසි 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 ලේසි. ඒ මොකද්ද? ඒක මොකද්ද? ඒ මොකද්ද? කිට් එක. ඒ සුවන් කියලා එකෙක් කියලා. අපේ ආතල් එක කඩන්න. මෙන්න මෙලන් එකෙන් ගහන්න මෙලන් එකෙන් මෙලන්. අර ලේසි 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 දන්නේ නැති එක දන්නේ නැති දන්නේ නැති අම්මට උඩු. ලේසි යන්න කොමුඩු එකෙන් ගහන්න කොමුඩු. අපි අරුව ෆාම් කරමු. ඔය අලුතෙන් ආව එක ෆාම් කරමු අපි. එපා එහෙම කරන්න එපා. ආ අලුත් එකක් මූද? මං දැන් දැක්කේ ලෝල්. ස්වන් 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 අයියේ. ඔයා දන්නවද? අපෝ මුට පුළුවන් නේ බා. ඒ අපරාධ. ඒ කවුද යකෝ තව ගහනවා ඒක මොකෙද්ද? ඒ ගහන්න ගහන්න අලුතෙන් ආව ගහන්න. අර ඒ අරූ මට ගහන්න. බූස්ට් ගන්න බූස්ට් ගන්න මං බූස්ට් ගන්න. ඒ ගහන්න. ඒ ඒ උ ඒ හරි හරි ඌ මාව මරනවා. උට තුන් දෙනාම ගහද්දිත් මැරෙන්නේ නෑ නේ. ඒකනේ. ඌ හැක් හැක්. නෑ නෑ හැක් නෙමෙයි. නෑ මූ ඇට්‍රිබියුට්ස් ඔෆ් කරනවා වගේ. ඔටෝ ක්ලිකර්ද කොහෙද? ඔටෝ සිප් මූ ඇට්‍රිබියුට්ස් ඔෆ් කරනවද කොහෙද? අර නෑ. ඒ ඒ ඌ ඔටෝ ක්ලිකර් තමයි. ඒ අර බලන්න බ්‍රෝ. ඒ ගහන්න බෑ ඔටෝ ක්ලිකර්. අම්බෝ. ඊ ගහන්න බෑ. ඒ සිරාට ඇත්තත් මං අර මූ ඒ අර අර ඔළුව හැරෙනවා ඒ පැත්තට අර. ටිකක් ඒ වගේ නේ. හැක් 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 හැක්. ඉතින් මං ගන්නම් මගේ බිල්ඩ් එක. ඒ ඒ අයියෝ. යොඩ යොඩ ඒ ගහන ගහන ගහන. ෂී ඒ ඌ හැක් උට ගහන්න බෑ අපෝ. හැක් හැක් වැඩක් නෑ. The force shall compel you. අපි වෙන එකකට යන්කෝ. ආ දැන් මරන්න පුළුවන්. දැන් මරන්න මරන්න ගහන්න ගහන්න ගහන්න. ඒ ආ නයිස්. කිට්ටේ මං ආවොත් උඹලා මරන්න. හැකා ලෙෆ්ට් හැකා ලෙෆ්ට් බ්‍රෝ. නයිස්. ඒ කිට්ටේ මං ආවොත් උඹලට පුළුවන් ඌව මරන්න. එන්නකො හරි මං ෆයිට් එකක් තියන්න දුවන්න එපා බ්‍රෝ. මොන ඒ අපෝ මොකක්ද මේ කරන්නේ? මොන කිට් එකෙන් ආවොත්ද බං? හරි හරි මං හරි මං හරි. අරු දිව්වා අරු ගියා. දැන් අරු නෙදර් යන්න හදනවා. මොකක්වත් කිට් එකක් දැන් හරි දැන් හරි. ඒ මේ එන්න මේ හැකා ගහනවා බයයි, බයයි, ඌ අපිට ඒ එනවා එනවා ලේසි එනවා. අයියෝ ලේසි එන්නේ නෑ නේද? තප්පර 20ක් ඉන්න ඕන මට. Copy cat. අම්මෝ මූ හැක් මූ හැක් මූ හැක් මූ හොඳටම හැක්. මම රතු පාට දෙක. ඒ ඒ ඒක තව උට ගහන්න බෑ. පාර. ආ ඕට එක පස්සේ. අනේ මේ මූ නම් දැන් වදයක් අය. ගාව ගාව. ෂී. තේ ඌ ඒක අස්සේ ඉඳන් 360 එක ගහනවා. ඒ අර මොකද අර රෝට් එකක් වගේ. මේ මූ හැක්කන් උට ගහන්න බෑ. අපෝ ඒ මොකද්ද? ෂී. උඹ ගියානේ. ඒ මොකද්ද නේ දාපු කිට් එක අපරාධ උට ගහගන්න තිබ්බා. අනේ පොඩි මාත්‍ර. The force shall compel you. ඒ නේ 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 ගහන්න ගහන්න. බ්‍රෝ. ඌ නම් මාර හික් කැවුනා. උඹ උඹ අතට ඒකට. ඒක තමයි. ඒ ඔන්න මං අරක දාන්න යන්නේ. ඒ ඒ දාව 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 දාව. දාව. ඒ ඌ සුපිරිනේ බං ඌ ගහන ගිහින්. අඩෝ ඒ කිට් එක ඇත්තට ෆන් වගේ ඒ බිල්ඩ් එක වැද්දට පස්සේ ඒ අස්සේ විත් ෆන්. ඒ ඌට බෑ මටත් කියන්න ඔටෝ ක්ලික් දාන්නේ කොහොමද කියලා. ඒ ඔව් ඒ කියන්නේ ඇප් එක ඇප්. හරි හරි කොහොමද දාන්නේ කියලා මත් දාගත්ත ඒක ඔව් ෂී.